ආයිබෝවන් අපි අද රස නිවසින් ඔබට මාරි බිස්කට් පුඩිමක් සාධාරණ අයුරු කියලා දෙන්නයි යන්නේ. පළමුවෙන් බලමු ඒ සඳහා අවශ්‍ය කරන දේවල්. මාරි බිස්කට් පැකට් දෙකක්, කිරි කෝප්ප 5ක්, සීනි ග්‍රෑම් 100ක්, කෝන් ෆ්ලා මේස හැඳි 2ක්, කොකෝ පවුඩර් මේස හැන්දක්, ජෙලටින් තේ හැඳි 3ක්, වැනිලා තේ හැඳි 3ක් පමණ, සැරසීමට ජුජුබ්ස් පෙබර්ස් ඔයාලට කැමති දෙයක් ගන්න පුළුවන්. කජු කැමති දෙයක් සැරසීමට ගන්න පුළුවන්. දැන් අපි බලමු සාධන ක්‍රමය. පළමුවෙන්ම කිරි ටික ලිප තබා හොඳින් උණු කරන්න. උණු වතුර ටිකක් දාලා ජෙලටින් ටික හොඳින් දියටල්න පසටින් තබන්න. අපි දැන් මේ උණුටට ඉරි වලින් ස්වල්පයක් අරගෙන කෝන් පිටිටත් හොඳින් දියටල්ගත යුතුයි. එයත් දියටල්න පසටින් තබන්න. දියටල්න ජෙලටින් වඩීම කෝන් පිටියක් දියටල්න පසකින් තබා ගන්න. දැන් මේ උණුටට ඉරි වලින් කොටසක් බිස්කට් පෙරවීම සඳහා මෙසේ වෙනම භාජනයකට වෙන් කරගත යුතුයි. ඉතිරි කිරි වලට දැන් අපි සීනි ග්‍රෑම් 100 දාලා මෙසේ හොඳින් උණු කරගත යුතුයි. දැන් සීනි ටික කිරි මිශ්‍රණය හොඳින් දිය වෙලා තියෙන්නේ. අපි මේකටම කෝන් ෆ්ලා ටික එකතු කර ගනිමු. හොඳින් දියලා මෙසේ හැඳි දාන්න. ඉන්පසු අපි ජෙලටින් තේ හැඳි 3ක් මෙයටම එකතු කර ගන්න. මිශ්‍රණය හොඳින් උණු වෙලා තියෙන්නේ. අපි දැන් මෙසේ කෝන් ෆ්ලා ජෙලටින් සීනි දාගත්ත මිශ්‍රණයනේ තියෙන්නේ. ඒක අපි දැන් හොඳින් උණුනාට පසු ලිප නිවාගෙන මේ මිශ්‍රණය භාජන දෙකකට වෙන් කරගත යුතුයි. අපි දැන් මේ මිශ්‍රණය මෙසේ භාජන දෙකකට මේ වශයෙන් දමා ගනිමු. දමාටත් මිශ්‍රණයට එහෙකට මෙසේ කොකෝවා මිශ්‍ර කර ගන්න.
පාත්‍රයට වැනිලා තේ හැඳි 3ක් දමා එයත් හොඳින් මිශ්‍ර කර ගන්න. මේ තියෙන්නේ වැනිලා මිශ්‍රණය. මේ තියෙන්නේ කොකෝ පවුඩර් දමාගත් මිශ්‍රණය. දැන් අපි මේ වගේ වීදුරු භාජනයක් දෙන කලින් වෙන් කරගත් කිරි මිශ්‍රණයේ මාරි බිස්කට් මේ වගේ පොළොරන මේ වීදුරු භාජනේ අඩිය වැසෙන තුරු පිළිවෙලින් අසුරන්න ඕන. අඩියටත් බටේටත් මේ වගේ තියලා සම්පූර්ණම මාරි බිස්කට් වලින් ආවරණය කරන්න. සම්පූර්ණ භාජනයේ මෙහෙම බිස්කට් වලින් අහවරෙන් ඉවරයි. ඉන්පසු අපි මේක උඩින් චොක්ලට් මිශ්‍රණය මෙසේ වත් කරගනිමු. නැවතත් අපි මේ මිශ්‍රණය උඩින් නැවතත් මේ විදිහට බිස්කට් තට්ටුවක් අස්රා ගත යුතුයි. අසුරාටත් ඒ තට්ටුව මතට ඉන්පසු වැනිලා මිශ්‍රණයෙන් ආවරණය තටුගත යුතුයි. මෙසේ ඔබට කැමති ප්‍රමාණයක් බිස්කට් තට්ටු වලින් වසා ගන්න පුළුවන්. විදිහට
කස්ටඩ් දෙවර්ගයේ කවලමේ යොදමින් බිස්කට් පුනවා මේ විදිහට සකස් කරගන්න පුළුවන්. අපි දැන් මේකට තව බිස්කට් තට්ටුවක් අතුරා ගන්නවා. දැන් අපි වෙන්නා මිශ්‍රණයක් කට්ටස් මිශ්‍රණයක් දාලා තියෙන්නේ. දැන් අපි මේ සරසා ගැනීමට මේ වගේ ජුජුස් හරි ඔයාලට කැමති දෙයක් මම දාන්න කියලා ජුජුස් වලින් වගේ පෙබර්ස් තියලා ලස්සනට සරසා දෙන්න. ඔයාලට පුළුවන් ඔයාලට කැමති නම් රජු මේ වගේ තියලා සරසන්න පුළුවන්. තව තමන් කැමති දෙයක් තියලා මේ විදිහට සරසා ගන්න. ඉන්පසු අපි මේ දැන් මේ මාරි බිස්කට් පුඩිම සාදා අවසන්. අපි දැන් මේකට පැය භාගයක් සීතලන්නේ සෙට් වෙන්නට තියමු. මේ තියෙන්නේ විනාඩි 30ක් සීතලන්නේ තබා සකස් කළ මාරි බිස්කට් පුඩිම. ඔයාලත් මෙය අත්හදා බලන්න.